ඔයාගෙත් ඇස් යට රැලි වැටිලා වයසට වඩා වයස පේනවා නම් මෙන්න මේක තමයි හොඳම එක. ඒකට මේකේ නම තමයි 24K Gold Sun Serum එක. මේ මගේ අතේ තියෙන එක ඒකට ගොඩක්ම හොඳයි. මේකේ ඔරිජිනල් එකයි ඩුප්ලිකේට් එකයි ගොඩක් තියෙනවා. හැමතැනම මං දැකලා තියෙනවා ෆේක් එක හැමතැනම තියෙනවා ගොඩක් අඩු මුදලට. ඒක පාවිච්චි කරාට නම් කිසිම වැඩක් නෑ, රිසල්ට් නම් ගන්න වෙන්නේ නැහැ. ඔයා ඕනම ප්‍රොඩක්ට් එකක් පාවිච්චි කරන්න කලින් ඒ ගැන පොඩ්ඩක් හොයලා බලන්න. ඒක ඔරිජිනල් එකද, කොහොමද පාවිච්චි කරන්නේ, ඒකෙන් ලැබෙන රිසල්ට් එක කොයි වගේද, ඒ වගේ දේවල් හොයලා බලන්න. මේක ගොඩක් අය පාවිච්චි කරන්න දන්නේ නෑ. අපි බලමු මේක පාවිච්චි කරන්නේ කොහොමද, ඒ වගේම මේකෙන් රිසල්ට් ලැබෙන්නේ මොන වගේ දේවල්ද ලැබෙන්නේ කියලා. ඔයාලත් මේ වීඩියෝ එක ඉවර වෙනකම්ම බලන්න. එතකොට ඔයාලට මේක ගැන විස්තර හැම දෙයක්ම දැනගන්න පුළුවන්. කොහොමද මේක හරියටම පාවිච්චි කරන්නේ, හරියටම පාවිච්චි කරලා රිසල්ට් ගන්නෙ කොහොමද, ඒ වගේම මේක ඔරිජිනල් එක කොයි වගේද කියන දේවල් ගැන ඔයාලට දැනගන්න පුළුවන් මේ වීඩියෝ එක ඉවර වෙනකම්ම බැලුවොත්. හරි, අපි බලමු මේකේ ඔරිජිනල් 24K Gold Sun Serum එක කොයි වගේද අපිට පිටතින් බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. මෙන්න මේ වගේ ගෝල්ඩ් කලර්, කළු පාටයි ගෝල්ඩ් කලර් එකයි තියෙන බොක්ස් එකක් තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ ඔරිජිනල් 24K Gold Sun Serum එකේ. මෙතන ඉස්සරහින්ම ගහලා තියෙනවා 24K Gold Sun කියලා. මෙතන ලෝගෝ එකක් වගේ එකක් තියෙනවා. එයාලගේ ලෝගෝ එක තමයි මෙන්න මේක. මේකේ ගොඩක්ම ප්‍රින්ට් වෙලා තියෙන කොරියන් අකුරු වලින් මේක කොරියන් ප්‍රොඩක්ට් එකක්. මේ මෙතන පොඩියට ගහලා තියෙන එක මේඩ් ඉන් කොරියන් කියලා ඔයාලට පේනවද කියලා නම් දන්නේ නැහැ. මේ මෙතන යටින්ම තමයි මේකේ ගහලා තියෙන මේඩ් ඉන් කොරියන් කියලා. ගොඩක් අය කොරියන් ප්‍රොඩක්ට් පාවිච්චි කරනවා, මොකද ඒ වගේ රිසල්ට් එක ගොඩක් හොඳ නිසා. ගොඩක් අය මේක මේ දවස්වල පාවිච්චි කරනවා. මූණ රැලි වැටිලා අඳුරු වෙලා තියෙනවා නම්, වයසට වඩා වයස පේනවා නම් ඒ වගේ අයට මේක ගොඩක්ම හොඳයි. අපි බලමු මේ බොක්ස් එකේ මේ යටින්ම තියෙන බොක්ස් එකේ යට පැත්තේ මේ උඩින්ම තියෙන ඒකේ එක්ස්පයර් ඩේට් එක. ඊට යටින් තියෙන බාකෝඩ් එක. බාකෝඩ් එක ස්කෑන් කරලා ඔයාලට බලන්න පුළුවන් මේක ඔරිජිනල් එකද ෆේක් එකද කියලා. ගොඩක් දේවල් බොක්ස් එකේ නම් නැහැ බලා ගන්න, ගොඩක්ම ප්‍රින්ට් වෙලා තියෙන කොරියන් අකුරු වලින්. මෙන්න මේ වගේ බොක්ස් එකක් තමා තියෙන්නේ. අපි බලමු ඇතුළ ඕපන් කරලා කොහොමද කියලා. මෙන්න මේ වගේ ලස්සන ග්ලාස් බොටල් එකක් තමා තියෙන්නේ. ඒකේ ඇතුලේ ගෝල්ඩ් කෑලි තියෙන ඒ සීරම් එක ඇතුලේ ගෝල්ඩ් කෑලි පේන්න තියෙනවා. ලස්සනයි ඒක, ගොඩක් ලස්සනයි. අපි බලමු ඒක බොටල් එක කොහොමද කියලා. මෙතන ගහලා තියෙනවා 24K Gold Sun කියලා. මෙන්න මේ වගේ තමයි එකක් තියෙන්නේ. ඒකෙත් කොරියන් අකුරු තමා ගොඩක්ම තියෙන්නේ. මේක ඕපන් කරලා මාස 12ක් ඇතුළත පාවිච්චි කරන්න ඕන. සාමාන්‍යයෙන් මේක මාස දෙකක් දෙක හමාරක් විතර තමා පාවිච්චි කරන්න පුළුවන්. මේක මිලිලීටර් 100ක් තියෙනවා. 100ක් තියෙනවා කියන මෙතන ගහලා තියෙනවා මිලිලීටර් 100ක් තියෙන නිසා මාස දෙකක් දෙක හමාරක් විතර තමා පාවිච්චි කරන්න පුළුවන්. අපි බලමු මේක ඕපන් කරලා කොහොමද කියලා. මේකේ හොඳ සුවඳක් තියෙනවා. මේක මේ ෆේක් එකේ ඩුප්ලිකේට් එකේ නම් පොඩ්ඩක් මේ නිකන් සැර ගතියක් තමා තියෙන්නේ. සැර සුවඳක් තියෙන. මේක නම් මේ ඔරිජිනල් එකේ හොඳ සුවඳක් තියෙනවා මේකේ. හොඳම හොඳ සුවඳක් තියෙනවා. මේකේ මේ ඔරිජිනල් එකේ මෙන්න මේ වගේ ඝනකම් සීරම් එකක් තමා තියෙන්නේ. ගෝල්ඩ් කෑලිත් තියෙනවා මේකේ. මෙන්න මේ වගේ ගෝල්ඩ් කෑලි තියෙන ඝනකම් සීරම් එකක් තමා ඔරිජිනල් එකේ තියෙන්නේ. මේකේ ෆේක් එකේ නම් නිකන් අර වතුර ගතිය වගේ, වතුර ගතිය වගේ නිකන් දියර ගතිය වැඩි එකක් තමා තියෙන්නේ. වතුර වගේ තමයි මේ ෆේක් එකේ ගොඩක්ම තියෙන්නේ. ඔරිජිනල් ප්‍රොඩක්ට් එක මෙන්න මෙහෙම තමයි තියෙන්නේ. ඔයාලා ඕනම ප්‍රොඩක්ට් එකක් පාවිච්චි කරනවා නම් අනිවාර්යයෙන් මේක ඔරිජිනල් ප්‍රොඩක්ට් එකක් විතරක් පාවිච්චි කරන්න, නැත්නම් අපරාධ බොරුවට ඔයාලගේ සල්ලි නාස්ති වෙන එක විතරයි වෙන්නේ, රිසල්ට් නම් ගන්න වෙන්නේ නැහැ. ගොඩක් අය මේක පාවිච්චි කරන්න දන්නේ නැහැ හරියට. අපි බලමු හරියටම මේක පාවිච්චි කරන්නේ කොහොමද කියලා. හරියට පාවිච්චි කරේ නැත්නම් ඔයාලට රිසල්ට් නම් ගන්න වෙන්නේ නැහැ. ඒ නිසා අපි බලමු මේක හරියටම කොහොමද පාවිච්චි කරන්නේ කියලා. ඔයාලා මේක පාවිච්චි කරන්න ඕන රෑට තමා. රෑ නිදා ගන්න කලින් තමයි මේක පාවිච්චි කරන්න ඕන. මේක පාවිච්චි කරන්න කලින් ඔයාලා ක්ලෙන්ස් එකක් හරි ටෝන් එකක් හරි පාවිච්චි කරනවා නම්, ඒ දෙකෙන් එකක් පාවිච්චි කරලා ඔයාලගේ මූණ පිරිසිදු කරගන්න ඕන. ඔයාලගේ මූණේ කුණු දූවිලි තෙල් තියෙනවා නම් ඒවා ඔක්කොම අයින් කරගන්න ඕන. ඒවා උඩින් නම් මේක පාවිච්චි කරාට වැඩක් නැහැ. ඒ නිසා හොඳට මූණ පිරිසිදු කරගෙන ඉවරලා මූණේ තෙත ගතිය අයින් කරගන්න ඕන. ඒ තෙත ගතිය අයින් කරගෙන ඉවර වෙලා ඔයාලා මේ සීරම් එකෙන් බින්දු කීපයක් මූණට දාලා තැනින් තැනට දාලා හොඳට විනාඩි 10ක් විතර හැම උඩ අතට මසාජ් කරන්න ඕන. ඇඟිලි තුඩු වලින් තමයි මසාජ් කරන්න ඕන ඔයාලා. අර. හිමීට ඇඟිලි තුඩු වලින් මසාජ් කරන්න ඕන මේක හොඳට හමට උරා ගන්නකම්. ඒකලා මේක උදේට හෝදලා අයින් කරන්න ඕන. මේක හෝදලා අයින් කරන්න ඕන අයිස් කියුබ් එකක් පාවිච්චි කරලා. ගොඩක් අයට අයිස් කියුබ් හොයාගන්න නැහැනේ. ඔයාලට අයිස් කියුබ් එකක් හොයාගන්න නැත්තම් පිරිසිදු වතුරෙන් හෝදලා අයින් කරන්න පුළුවන්. මේක හෝදලා අයින් කරලා ටෝනර් එකක් හරි ක්ලෙන්සර් එකක් පාවිච්චි කරන්නත් පුළුවන් ඔයාලට. සබන් නම් පාවිච්චි කරන්න එපා. ටෝනර් එකක් හරි ක්ලෙන්සර් එකක් හරි පාවිච්චි කරන්න. එතකොට ඔයාලට හොඳම රිසල්ට් එකක් ගන්න පුළුවන්. විශේෂයෙන්ම කියන්න ඕන ඔයාලගේ මූණේ දද තුවාල වගේ දේවල් තියෙනවා නම් මේක පාවිච්චි කරන්න එපා. ඒවා හොඳ කරගෙන ඉවර වෙලා මේක පාවිච්චි කරන්න. ඒ වගේම තව කියන්න ඕන මේක මේ ගෑනු අයටයි පිරිමි අයටයි දෙගොල්ලන්ටම පාවිච්චි කරන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නෑ මේක පාවිච්චි කරා කියලා. ගොඩක් හොඳ රිසල්ට් ගන්න නම් අනිවාර්යයෙන්ම එක දිගට මේක පාවිච්චි කරන්න ඕන. මේක මේ දවස් දෙකෙන් තුනෙන් රිසල්ට් ගන්න බලන්න නම් පාවිච්චි කරන්න එපා. එහෙමනම් රිසල්ට් ගන්න බැහැ. ඔයාලට අනිවාර්යයෙන්ම සතියක් දෙකක් එක දිගට පාවිච්චි කරන්න ඕන හොඳ රිසල්ට් එකක් ගන්න නම්. ගොඩක් අය අද ගානවා හෙට අද පාවිච්චි කරනවා හෙට පාවිච්චි කරන්නේ නැත්තම් ආය අද පාවිච්චි කරනවා තව සතියකින් දෙකකින් පාවිච්චකරන්න එහෙම නම් බෑ. අනිවාර්යයෙන්ම එක දිගට සතියක් දෙකක් මේක පාවිච්චි කරලා බලන්න ඔයාලට මේ හිතා ගන්නවත් බැරි හොඳ වෙනසක් ගන්න පුළුවන් ඔයාලා මූණේ තියෙන මූණට මූණ රැලි වැටිලා තියෙනවා නම් අඳුර වෙලා තියෙනවා නම් ඒවත් අයින් කරගෙන හොඳම හොඳ රිසල්ට් එකක් ගන්න පුළුවන් මේකෙන්. ගෑනු අයට පිරිමි අයටයි දෙගොල්ලන්ටම මේක පාවිච්චි කරන්න පුළුවන්. මම කියනවට එකපාරක් පාවිච්චි කරලා බලන්න මේකෙන් හොඳම රිසල්ට් එකක් ගන්න පුළුවන්. අනිවාර්යයෙන්ම අපි බලමු දැන් මේක කොහොමද පාවිච්චි කරන්න කියලා බැලුවනේ. මේකෙන් ලැබෙන්නේ මොන වගේ ප්‍රතිඵලද කියලා අපි බලමු. මොන වගේ රිසල්ට් එකක්ද මේක පාවිච්චි කරපුවාම ලැබෙන්නේ කියලා. ඔයාලගේ හමට මේක හොඳට අවශෝෂණය වෙලා හමේ තියෙන පටක වර්ධනය කරන්න මේක ගොඩක් හොඳයි. ඔයාලගේ හමේ තියෙන පටක වර්ධනය කරනවා. ඒ වගේම ගොඩක් අයගේ මං දැකලා තියෙනවා වයසට යද්දි හම එල්ලා වැටෙනවා, හම රැලි වැටෙනවා, ඒ වගේම ඇස් යට කළු වෙලා තියෙනවා, හමේ අර පොඩි පොඩි ඉරි ඉරි වගේ ගිහින් තියෙනවා. ආන් ඒවට මේක ගොඩක්ම හොඳයි. සාමාන්‍යයෙන් අවුරුදු 30 35 වගේ අයගේ ගොඩක්ම අර වයසට වඩා වයස පේනවා, හම රැලි වැටිලා ඇස් යට කළු වෙලා. මේ වගේ දේවල් නිසා ගොඩක් අයගේ අර නිදි මරණ අයගේත් ගොඩක් අයගේ ඇස් යට කළු වෙලා තියෙනවා. ආන් ඒ වගේ අයටත් මේක ගොඩක් හොඳයි. සාමාන්‍යයෙන් මේක ගොඩක්ම පාවිච්චි කරන්නේ අවුරුදු 30 35 වගේ අය තමයි ගොඩක්ම පාවිච්චි කරන්නේ. ඒ වගේ අය මගෙන් ගොඩක් මේක ඉල්ලනවා. ඒ වගේ අයට මගෙන් අරගෙන ගොඩක් අය පාවිච්චි කරලා රිසල්ට් තියෙනවා කියලා තියෙනවා. ඔයාලත් එක පාරක් හරි පාවිච්චි කරලා බලන්න මේ වීඩියෝ එක පාවිච්චි කරන ඔයාටත් ඒ වගේ ප්‍රශ්න තියෙනවා නම් අනිවාර්යෙන් එක පාරක් පාවිච්චි කරලා බලන්න. අර ගොඩක් අය මේ අර එක එක තරුණ වයස් තරුණ අය ඉන්න ගොඩක් තරුණ තැන් අය ඉන්න තැන් වලට ගියාට පස්සේ මේ අර තමන් ගොඩක්ම මේ මම වයසයි ආන් ඒ වගේ දේවලුත් හිතෙනවා මූණේ දකිද්දි මොකද මේ අර වයසට වඩා වයස පේනවා ගොඩක් අයගේ. ඒ නිසා එක පාරක් හරි මේක පාවිච්චි කරලා බලන්න ඔයාලට හොඳ රිසල්ට් එකක් ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලගේ මැරුණු සමත් මූණේ තියෙන මැරුණු සමත් මේකෙන් මේක පාවිච්චි කරලා අයින් කරගන්න පුළුවන්. ඔයාලා මැරුණු සම උඩින් මොන හරි ක්‍රීම් එකක් පාවිච්චි කරනවා නම් සුදු වෙන්න පැහැපත් වෙන මොන ක්‍රීම් මොන හරි ක්‍රීම් එකක් පාවිච්චි කරනවා නම් ඔයාලා මැරුණු සම උඩින් කිසිම දෙයක් පාවිච්චි කරන්න එපා. මොකද 100%ක්ම රිසල්ට් තියෙන ක්‍රීම් එකක් පාවිච්චි කරත් කිසිම වැඩක් වෙන්නේ නැහැ. මේ මැරුණු සම උඩින් පාවිච්චි කරාට ඔයාලා රිසල්ට් නම් ගන්න වෙන්නේ නැහැ. මොකද අර කුණු දූවිලි මැරුණු සම අයින් කරගන්න නැතුව ඒක උඩින් මේක පාවිච්චි කරාට කිසි වැඩක් නෑ. මේක වගේම මොනවා ක්‍රීම් එකක් පාවිච්චි කරත් වැඩක් නෑ මැරුණු සම උඩින්. ඒ නිසා අනිවාර්යයෙන්ම ඔයාලගේ මූණේ තියෙන තෙල් ගතිය, කුණු දූවිලි මැරුණු සම ඉවත් කරගෙන ඉවරලා ක්‍රීම් එකක් හරි මේක හරි පාවිච්චි කරන්න ඔයාලට පුළුවන්. මේක ඔයාලා මේ සාමාන්‍යයෙන් ගොඩක් අය මේකප් දානවා. මේකප් කරන්න කලින් මේක ඔයාලට පාවිච්චි කරලා කරන්න පුළුවන්. මේක පාවිච්චි කරලා මේකට උඩින් ඔයාලට මේකප් එක දාන්න පුළුවන්. ඒ වගේම ඔයාලගේ හම පැහැපත් කරගන්න පුළුවන් මේක පාවිච්චි කරලා රන්වන් පැහැ සමක් ගන්න පුළුවන්. ඔයාලගේ හමේ තියෙන පාට වැඩි කරගන්න පුළුවන්. හම අර නිකන් ලස්සන හමක් හමට ලස්සන පාටක් ගන්න පුළුවන් මේක පාවිච්චි කරොත්. ඔයාලගේ ගොඩක් අයගේ මං දැකලා තියෙනවා හම නිකන් ගොරෝසු වෙලා වේලිලා තියෙනවා. අන් ඒ වගේ අයටත් මේක ගොඩක් හොඳයි. හමේ තියෙන තෙතමනය ආරක්ෂා කරගන්න පුළුවන් මේක පාවිච්චි කරලා.. අනිවාර්යයෙන්ම එකම එක පාරක් හරි මේක පාවිච්චි කරලා බලන්න ඔයාලට හොඳ රිසල්ට් ගන්න පුළුවන්. ඒ වගේම මං ළඟ තව ප්‍රොඩක්ට් එකක් තියෙනවා, මං ඒකත් ඔයාලට පෙන්නන්නම්. ඒකෙන් පුළුවන් ඔයාලට මුළු ඇඟම එකම වගේම පැහැපත් කරගන්න. මෙන්න මේක තමයි ඒක පැහැපත් කරගන්න සුදු කරගන්න පුළුවන්. මේක තමයි ෆ්‍රෝසන් කොලජන් එක. මං මේක ගැනත් වීඩියෝ එකක් දාලා තියෙනවා. තවත් වීඩියෝ එකක් දාන්න ඉන්නේ. අනිවාර්යයෙන්ම මගේ ඇකවුන්ට් එකට ගිහිල්ලා ඒ වීඩියෝ එක බැලුවේ නැත්තම් ඔයාලා බලන්න. මේක ගැනත් මං පොඩි විස්තරයක් කියන්න. මං ලොකු මගේ සම්පූර්ණ වීඩියෝ එක දාලා තියෙනවා මගේ ඇකවුන්ට් එකේ ගිහින් බලන්න. මේකෙන් පුළුවන් ඔයාලගේ මුළු ඇඟම සුදු කරගන්න පැහැපත් කරගන්න. ගොඩක් අය ක්‍රීම් පාවිච්චි කරපුවාම මූණ එක පාටක් ඇඟ එක පාටක් වගේ දේවල් වෙනවා. ඒ වගේම ගොඩක් අය ක්‍රීම් පාවිච්චි කරන්නත් කැමති නැහැ. අවුවට යනවා ඒ වගේ නිසා, ඒ අවුවට යන නිසා ඒ වගේ අයට මේක ගොඩක් හොඳයි. මේක මේ ඔරිජිනල් එක මෙන්න මේ වගේ QR code එකක් තියෙනවා. ඔයාලට ඒක ස්කෑන් කරලා බලන්න පුළුවන්. මෙතන පොඩි කොටසක් තියෙනවා සූරන්න. ඒක සූරලා ස්කෑන් කරලා බලන්න පුළුවන් මේක ඔරිජිනල් එකද ෆේක් එකද කියලා. මේකේ කැප්සූල් 60ක් තියෙනවා. ඔයාලට මාසයක් බය නැතුව මේක පාවිච්චි කරන්න පුළුවන්. මේකත් ගැහැණු අයටයි පිරිමි අයටයි දෙගොල්ලන්ටම පාවිච්චි කරන්න පුළුවන්. ඒකේ පිටිපස්සෙම ඔයාලට මෙතන යටින් බාකෝඩ් එක බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකෙත් එක්ස්පයරි ඩේට් එක මේ වගේ දේවල් ටිකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මේක සම්පූර්ණ වීඩියෝ එක ගිහිල්ලා ඔයාලා බලන්න මගේ ඇකවුන්ට් එකේ දාලා තියෙනවා. දැන් අපි බලමු ගෝල්සන් එක ගැන අපි කතා කරේ. මේ ගෝල්සන් එක ඔයාලත් එක පාරක් හරි පාවිච්චි කරලා බලන්න. එතකොට ඔයාලට හොඳ රිසල්ට් එකක් ඉක්මනින්ම ගන්න පුළුවන්. මං ඉස්සෙල්ලා කිව්වා වගේ මේක මේ ඉක්මනින්ම දවසෙන් දෙකෙන් රිසල්ට් ගන්න බලා ගන්න නම් පාවිච්චි කරන්න එපා. එහෙම පාවිච්චි කරාට කිසිම වැඩක් නෑ. අනිවාර්යයෙන්ම මේක එක දිගට සතියක් දෙකක්වත් පාවිච්චි කරන්න ඕන හොඳ රිසල්ට් එකක් ගන්න නම්. ගොඩක් අය මේක මේ එක දවසක් පාවිච්චි කරනවා, ඊළඟ දවසේ පාවිච්චි කරන්නේ නෑ. අද පාවිච්චි කරනවා, ඊළඟ සතියේ පාවිච්චකරන්නේ නෑ. එහෙමනම් පාවිච්චි කරලා වැඩක් නෑ. මොකද අපරාධ බොරුවට ඔයාලා සල්ලි කාලේ නාස්ති වෙනවා විතරයි. මේක හොඳ රිසල්ට් ගන්න නම් අනිවාර්යයෙන්ම එක දිගට පාවිච්චි කරන්න ඕන. මම මේ වගේ වීඩියෝ මගේ ඇකවුන්ට් එකේ තව දාලා තියෙන ඒවත් ගිහිල්ලා අනිවාර්යයෙන්ම බලන්න. මේ ඔරිජිනල් 24K Gold Sun Serum එක ඔයාලට මගෙන් ගන්න පුළුවන්. ඒ වගේම මගේ ඇකවුන්ට් එකේ දාලා තියෙන හැම ප්‍රොඩක්ට් එකම ඔරිජිනල්. ඒවා මගෙන් ඔයාලට ගන්න පුළුවන්. ඒ වීඩියෝ ගිහිල්ලා අනිවාර්යයෙන්ම බලන්න. මේක ගොඩක් Gold Sun Serum එක ගොඩක් අය ඉල්ලන නිසා මං ලොකු ස්ටොක් එකක් මේ දවස්වල ගෙනල්ලා තියෙනවා. ගොඩක් අය මගෙන් මේක ගන්න නිසා මගේ WhatsApp number එක පල්ලෙහායින් දාලා තියෙනවා. ඔයාලට ඕඩර් එකක් දාගන්න ඕන නම් ඒකට මැසේජ් එකක් ඉක්මනින්ම දාන්න. මම මේ වගේ වීඩියෝ ඉස්සරහට දානවා. ඒවා බලන්න මාව ෆලෝ කරලා තියාගන්න. අනිවාර්යයෙන්ම ලයික් එකක් දාන්න. මං ඊළඟට මොකක් ගැනද වීඩියෝ එක ගේන්න ඕන කියලා කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම මම එන හැම ප්‍රොඩක්ට් එකම අලුතෙන් එන හැම ප්‍රොඩක්ට් එකක් ගැනම වීඩියෝ එකක් ගේනවා. ඒ නිසා මාව අනිවාර්යයෙන් ෆලෝ කරලා ලයික් එකක් දාලා ෆලෝ කරලා තියාගන්න. මේ වීඩියෝ එක ඔයාලගේ යාළුවන්ටත් බලන්න අනිවාර්යයෙන්ම ෂෙයා කරන්න. මේ ඔරිජිනල් 24K Gold Sun එක ගන්න ඕන නම් පහළ මගේ WhatsApp number එක දාලා තියෙනවා. ඒකට මේ දැන්ම මැසේජ් එකක් දාන්න. මේ වගේ තවත් වීඩියෝ එකක් අරගෙන එනකන්, තවත් දවසක වීඩියෝ එකක් අරගෙන එනකන් ඔයාලට සුබ දවසක්..